නූඩල්ස් හදනකොට රයිස් හදනකොට ඕන වෙන අත්‍යවශ්‍යම වෙන දෙයක් තමයි අද කියලා දෙන්නේ. චිකන් එක අපි තම්බලා පොඩි කෑලි වලට ඉරලා අපිට පුළුවන් ඒක සති 2කට 3කට විතර ෆ්‍රිජ් එකේ දාලා තියාගෙන අපිට ඕන වෙනකොට ප්‍රයෝජනෙට ගන්න. ඒකට අපි අරන් තියනවා මේ කුකුලගේ පපු කොටස. ඒක වතුර එකකට දාලා තම්බන්න ඕනේ. තම්බද්දී අපි ලුණු දාන්න ඕනේ හැන්දක්, ගම්මිරිස් කුඩුත් හැන්දක්, කහ කුඩු පොඩකුත් දාලා තමයි අපි තම්බන්නේ. හරි දැන් අපි මේක තම්බගමු. වතුර එකක් දාලා තියෙනවා. වතුර එක තියෙන්න ඕනේ මේක ඇතිලියට භාජනයට දැම්මට පස්සේ වැහෙන්න වතුර තියෙන්න ඕනේ. දැන් අපි කහ කුඩු එකතු කරගමු. ගම්මිරිස් කුඩුත් දාමු. ලුණුත් හැන්දක් දානවා. දාලා මේක විනාඩි 15ක් තැම්බෙන්න ඕනේ හොඳට. මේ තියෙන්නේ අපි විනාඩි 15ක් තිස්සේ තඹගත්ත මස් එක. මේ පේනවනේ පාට එහෙම වෙනස් වෙලා තියෙන්නේ. දැන් අපි මේක ලිප ඕෆ් කරගන්න ඕනේ. ලිප ඕෆ් කරලා වෙන භාජනයකට දාලා නිවෙනකන් තියලා තියන්න ඕනේ. මේ තියෙන්නේ අපි තම්බලා නිවාගත්ත මස් එක. දැන් අපි මේක ඉරාගමු. හීන් කෑලි වෙන්න ඉරාගමු. මෙන්න මේ විදිහට. ඔයාලා කැමති නම් මේ විදිහට
හීන් වෙන්න කඩලා බෙදගන්නේ නැතුව මේ විදිහට තඹගෙන ඉවර වුණාට පස්සේ බෙදලා හීන් වෙන්න ඉරා ගන්නත් පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත අනුව පහසු විදිහ අනුව කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි තම්බල ඉරාගත්ත චිකන් ටික. ඔයාලට පේනවනේ මේ හොඳට ලස්සනට ඉරිලා තියෙනවා. අපි දැන් මේකට මේ චිකන් මේ පපු කොටසක්ම තෝරගන්නේ මේ විදිහට දිගට හැඩයට ඉරා ගන්න පහසු වෙන නිසා. මේක අපිට අමුත්ත කවුරු හරි එන වෙලාවක හරි අපිට නිදහස තියෙන වෙලාවක මේ විදිහට හරි ගසලා තියාගෙන ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න පුළුවන්. එතකොට අපිට ඉක්මනින් අපේ කෑම වේල අමුත්තන්ට පිළිගන්නවන්න ලෑස්ති කරලා දෙන්න ගොඩක් පහසුයි මේ විදිහට අපි කලින්ම කරලා තියාගත්තාම. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා මේ කියන පහසුවත් විඳින්න. මතක ඇතුව මේක ඉරලා අපි ෆ්‍රිජ් එකේ දාද්දි ෆ්‍රීසරේම දාලා තියන්න මතක තියාගන්න. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා ඕගොල්ලන්ගේ වටිනා අදහස් අපිට කමෙන්ට් කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.